මං හැමෝගෙම ළඟ වුණා. ඇයි එහෙනම් මට කවුරුත් නැත්තේ? අනේ මට දැන් මේ හැමදේම එපා වෙලා. මට දැන් ඇති මේ හැමදේම. මෙහෙම ජීවිතේ එක පාරක් හැරි හැමෝටම හිතනවා. දෙයක් කියන්නද? ජීවිතේ බිඳුවට වැටිච්ච වෙලාවට මට දැන් කවුරු හරි කතා කරයි. මං උදව් කරා වගේ කවුරු හරි මං කියන දේ තහගෙන ඉඳී කියලා බලාගෙන ඉන්න එපා. හිතින් වැටෙන හැම වෙලාවකම ජීවිතේ කාලයක් තිස්සේ පස්සෙන් දූපු හීනයක් හැබෑ කරගන්න බලන්න. වටින්නේ හීනේ ලොකුයිද පොඩිද කියන එක නෙමේ. හිතාසේ කැකැරුණු පුංචිම හරි දෙයක් මම මගේ අතට ගත්තයි කියලා හිතන එක. දන්නවද, ඉස්සර ඉඳන් ආසාවෙන් හිටපු චූටිම හරි දෙය ඔයාගේ අතට ගත්තට පස්සේ මීට පැය ගානකට කලින් බින්දුවට වැටලා හිටිය මොන හේතුවද නිසාද කියලාවත් ඔයාට මතක නැතුව යයි. හීන පස්සේ දුවන්න.